ආයුබෝවන්. Harvard Center for Education එහෙම නැත්නම් Harvard Education එක ආයතනයට ඔයාලා බොහොම සාදරයෙන් පිළිගන්නවා. එතකොට මම ඉස්සෙල්ලාම ඔයාලට මේ Harvard Education ගැන කියන්නේ මොකද්ද කියන එක ගැන පොඩ්ඩක් කියලා දෙන්නම්. Harvard Education කියන්නේ ලංකාවේ තියෙන විශාලතම ඔන්ලයින් අධ්‍යාපනය ලබා දෙන ආයතනය. අපි ගාව කෝසස් 50කට වඩා වැඩි ප්‍රමාණයක ළමයි 1500කට වඩා වැඩි ප්‍රමාණයක් ඉගෙන ගන්නවා. ප්‍රධාන වශයෙන්ම එක්සත් රාජධානිය UK, එහෙම නැත්නම් ඇමරිකා එක්සත් ජනපදය USA, ඒ වගේම යුරෝපියන් යුනියන් එක, ඒ වගේම චයිනා, මැලේසියා, සිංගප්පූර්, රෂියා ඔය වගේ සහ ඇෆ්‍රිකන් කන්ටිනන්ට් එකේ ලෝකයේ සෑම රටකින්ම ළමයි අපේ ප්ලැට්ෆෝම්ස් වල ඉගෙන. එතකොට ඔයාලා මෙතෙන්ට ආවේ ඇයි? ඔයාලා මෙතෙන්ට ආවේ මෙන්න මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක හින්දා. එතකොට මොකද්ද මේ Harvard Authorized Training Centers කියලා කියන්නේ? ඒ වගේම මොනවද මේකෙන් වෙන්නේ? මේ ගැන කියන්න කලින් ප්‍රධානම දේ තමයි මං ඔයාලට අපි ඉස්සරහට පටන් ගන්න යන කෝසස් කීපයක් ගැන පොඩි විස්තරයක් කරන්න. පළවෙනි එක තමයි අපේ UK Diploma in Makeup and Hair Design. ඒ වගේම Bachelor of Arts Honours in Makeup and Hair Design උපාධි පාඨමාලාව. ඒ වගේම Bachelor of Science Honours in Cosmetology උපාධි පාඨමාලාව. ඒ වගේම UK Diploma in Salon Management පාඨමාලාව. ඒ වගේම UK Certificate in Herbal Cosmetic Product Development පාඨමාලාව. මෙන්න මේ පාඨමාලා සියල්ලම අපි කරන්නේ 70% ඔන්ලයින් සහ 30% ප්‍රැක්ටිකල් ආකාරයෙන්. මොකද ඉගෙන ගන්න කට්ටියගේ පහසුවට. එතකොට මේ ට්‍රේනින් මේවට ඔයාලට ඕන වෙනවා ට්‍රේනින් සෙන්ටර්ස්. අපිට ඕන වෙනවා ට්‍රේනින් සෙන්ටර්ස්. එතකොට මෙන්න මේ ට්‍රේනින් සෙන්ටර්ස් ලංකාවේ නගර 150ක අපි ඇති කරනවා. අන්න ඒකට තමයි මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ඔයාලට දැම්මේ. එතකොට අන්න ඒක දැකලා තමයි ඔයාලා මේ ගැන අපෙන් විමසීමක් කරේ. එතකොට මේකෙන් ඔයාලට තියෙන වාසි මොනවද? ඇයි ඔයාලා Harvard Authorized Training Center එකක් වෙන්නේ? මං අන්න ඒ ගැන කියන්නම්. පළවෙනි කාරණය තමයි මේක ඔයාලට අමතර ආදායමක්. අපි ඔයාලට අපි ට්‍රේන් වෙන සෑම ළමයෙකුටම අපි ගෙවීමක් කරනවා. ඒ වගේම ට්‍රේන් වෙන්න ඕන අමුද්‍රව්‍ය ටික අපි ඔයාලට නොමිලේ දෙනවා. ඒ වගේම ඔයාලා හරහා අපේ කෝසස් වලට එන සෑම ළමයෙකුටම අපි ගෙවීමක් කරනවා ඔයාලට. ඒ වගේම ඔයාලට අපි දෙනවා ඇඩ්වාන්ස් ට්‍රේනින් ඉක්විප්මන්ට්ස්, හයි ෆ්‍රීක්වෙන්සි මැෂින්ස්, ඒ වගේම අල්ට්‍රාසොනික් ස්කින් කෙයාර්, ඔන්න ඔය වගේ මැෂින්ස් වලට අපි ඔයාලට ඇඩ්වාන්ස් ට්‍රේනින් එකක් දෙනවා හැමෝටම. ඒ වගේම ඔයාලට අපි දෙනවා විදේශ පුහුණු, චයිනා, මැලේසියා, තායිලන්ඩ් වගේ රටවල අපි ඔයාලට දෙනවා විදේශ පුහුණු දෙනවා. ඒ වගේම අපි ඔයාලට නොමිලේ නේම් බෝඩ් එකක් දෙනවා. ඒ වගේම ඔතොරයිස් කරපු සර්ටිෆිකේට් එකක් දෙනවා ඔයාලට ගහන්න. ඊළඟට මේ කාරණා වලින් හරි ඔයාලගේ රෙපියුටේෂන් එක එහෙම නැත්නම් ඔයාලට තියෙන රෙකග්නිෂන් එක ගොඩක් වැඩි වෙනවා. ඒ වගේම ඔයාලට අපි දෙනවා ෆ්‍රී පබ්ලිසිටි එක. එහෙම නැත්නම් අපි ඔයාලට අපේ ඔයාලගේ සැලූන් එක අපි ෆ්‍රී ප්‍රමෝට් කරලා දෙනවා. ඒ වගේම අනික් කාරණේ තමයි අපි ඔයාලට ග්ලෝබල් රෙකග්නිෂන් එකක් අරන් දෙනවා. හැමතැනම අපි අපේ බ්‍රෑන්ඩ් එකත් එක්ක ඔයාලට ඉස්සරහට යනවා. ඒ වගේම අනික් අවසාන වශයෙන් ඔයාලට අපෙන් පටන් ගන්න සෑම පාඨමාලාවක උදාහරණයක් හැටියට අපේ උපාධි පාඨමාලාව ඔයාලට විශේෂයෙන් විශේෂ ඩිස්කවුන්ට් එකක් යටතේ ඔයාලට කරන්න අවස්ථාව හම්බ වෙනවා. ඒවා තමයි අපිත් එක්ක අපේ ඔතොරයිස් ට්‍රේනින් සෙන්ටර් එකක් වුණාම ඔයාලට තියෙන වාසි. ඒතර මේ සියලුම දේවල් අපි ඔයාලට දෙන්නේ නොමිලේ. ඒතර මේ හාවර්ඩ් ට්‍රේනින් සෙන්ටර් එකක් වෙන්න ඔයාලට සත පහක්වත් වියදම් වෙන්නේ නෑ. ඊළඟ කාරණේ තමයි මෙහෙම වෙන්න නම් ඔයාලට මොනවද තියෙන්න ඕනේ? පළවෙනි කාරණේ ඔයාලගේ සැලූන් එක අවුරුදු 3ක් රෙජිස්ටර් වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම ඔයාලගේ සැලූන් එකේ එක UK පිළිගත්ත ආයතනයක, ඒ කියන්නේ අපි කියන ඔෆ්කොල් රෙජිස්ටර්ඩ් කියලා, ඔෆ්කොල් රෙජිස්ටර්ඩ් ආයතනයක ඩිග්‍රී හෝ ඩිප්ලෝමා හෝල්ඩර් කෙනෙක් අනිවාර්යයෙන්ම ඉන්න ඕනේ. ඊළඟ කාරණේ හොඳ. හැමෝටම ඇක්සස් කරන්න පුළුවන් ලොකේෂන් එකක තියෙනවා නම් අපි කැමතියි. ඒ වගේම නගර සීමාවේ තියෙනවා නම් අපි වඩාත් කැමතියි. ඔන්න ඔය කාරණා ටික තමයි ඔයාලගෙන් අපිට සම්පූර්ණ වෙන්න ඕනේ. එතකොට මේකේ ප්‍රොසෙස් එක වෙන්නේ ඔයාලා ඇප්ලිකේෂන් එක දැම්මට පස්සේ අපි ඇවිල්ලා ඔයාලගේ ප්ලේස් එක විසිට් කරනවා. විසිට් කරලා බලලා අපි තීරණය කරනවා මෙතන සුදුසුද නැද්ද කියලා. එතකොට ඊළඟ කාරණේ ඔයාලා ඩිප්ලෝමාධාරියෙක් මෙතන නැත්තම් අපි RPL ක්‍රමය යටතේ ඔයාලට ඩිප්ලෝමා එකක් ලබා දෙන්න කටයුතු කරනවා. ඒ කටයුතු දැනටමත් කෙරීගෙන යනවා. අපි ඒ ගැනත් ඔයාලට දැනුවත් කරන්න. එතකොට ඔන්න ඔය කාරණා ටික තමයි මට ඔයාලට කියන්න තියෙන්නේ. ඔයාලට තව ඊට වඩා දෙයක් දැනගන්න ඕන නම් අපේ වෙබ්සයිට් එක එහෙම නැත්නම් අපේ WhatsApp number එක හරහා සම්බන්ධ වෙන්න. ඔබ සියලු දෙනාටම ආයුබෝවන්..